අයිබෝවන් සුබ දවසක් වල හැමෝටම. ඉතින් මේ දවස්වල අපි හැමෝටම ගෑස් ප්‍රශ්නය තියෙනවනේ. ඉතින් මේ ගැටලුවත් එක්ක බබාගේ කෑම ටික හරියට හදාගන්න එකත් අපිට මේ දවස්වල ප්‍රශ්නයක්. ඉතින් මේ හේතුව නිසාම මම හිතුව බබාගේ පෝෂණ බත කොහොමද රයිස් කුකර් එකේ හදාගන්නේ කියලා, පෝෂණයට කිසිම හානියක් වෙන්නේ නැතුව පෝෂණය සුරැකෙන විදියට. ඉතින් ඔයාලා තාමත් බබාට කෑම YouTube channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එකත් click කරලා අලුත් videos දාපු ගමන්ම දැනගන්න. ඉතින් අපිට ඕන කරන දේවල් තමයි ඔයාලා බබාට දෙන ඕනම හාල් වර්ගයකින් බබා කන ප්‍රමාණයට සෝදලා පිරිසිදු කරගත්තු හාල් ටිකක්, ඒ වගේම ඔයාලා කැමති ඕනම එළවලු වර්ග ටිකක්. මම අද අරන් තියෙනවා දම්බල, අල, ඒ වගේම පලා වර්ගයක් විදියට ගොටුකොළ ටිකක් අරන් තියෙනවා, කැරට් ධාන්‍ය විදියට පරිප්පු අරගෙන තියෙනවා, උකු පොල් කිරි ටිකක්. මුලින්ම අපි හාල් ටික රයිස් කුකරයකට දාගන්න ඕන. ඊළඟට හාල් ටික තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්න. මේ වෙලාවෙදිම අපි පරිප්පු ටිකත් එකතු කරගන්නවා. ඔගොල්ලෝ බබාට දෙන ඕනම ධාන්‍ය වර්ගයක් මේ වෙලාවෙදිම එකතු කරගන්න. ඊළඟට රයිස් කුකර් එක කුකින් මොඩ් එකට දාලා හාල් ටික තැම්බෙන්න තියාගන්න ඕන. ඉතින් විනාඩි 5ක් වගේ යනකොට බත් පරිප්පු සාමාන්‍ය ප්‍රමාණයට තැම්බිලා තියෙනවා. මේ වෙලාවේදී ඔගොල්ලෝ එකතු කරගන්න එළවලු වර්ග ටික එකතු කරගන්න ඕන. මේ මොන විදියකට බබාගේ පෝෂණ බත හැදුවත්, ඒ කියන්නේ රයිස් කුකර් එකේ හරි ලිපේ හරි මේ මොන විදියකින් හරි බබාගේ පෝෂණ බත හදාද්දී ඔයගොල්ලෝ හාලුත් එක්ක අනිත් සියලුම දේවල් එකට තැම්බෙන්න දාන්න එපා. ඒ කියන්නේ හාල් තැම්බෙන්න දාන වෙලාවෙදිම එළවලු, පලා වර්ග මේ දේවල් ඔක්කොම තැම්බෙන්න දාන්න එපා. මොකද එළවලු ගොඩාක් වෙලා තැම්බුණා මේකේ තියෙන පෝෂණයට ලොකු හානියක් වෙන නිසා, ඒ විදිහට හදාගන්න පෝෂණ බතකින් බබාට ලැබෙන පෝෂණය අඩු වෙන්න පුළුවන්. ඒ නිසා හාල් ටික බාගෙට තැම්බිගෙන එනකොට එළවලු ටික එකතු කරගන්න ඕන. එළවලු ටිකත් එකතු කරගත්තට පස්සේ හාල්, එළවලු මේ හැම දෙයක්ම හොඳට තැම්බිලා බත් එක ඉදෙනකල් මේ විදිහටම ආපහු රයිස් කුකර් එක තියාගන්න ඕන. ඉතින් මේ වෙලාව වෙනකොට ඔන්න හොඳටම බත් එක තැම්බිලා තියෙන, එළවලුත් තැම්බිලා තියෙනවා. දැන් මම රයිස් කුකර් එකෙන් උයාගත්තු බත් ටික අයින් කරගන්නවා. ඉතින් මම ආපහු වතාවක් රයිස් කුකර් එක හොදලා තමයි අරගත්තේ. මොකද ටිකක් අඩි අල්ලන්න බලනවා රයිස් කුකර් එකේ උයද්දි. ඉතින් මේ අඩි අල්ලන එකට ඔයගොල්ලෝ මොකක් හරි විකල්පයක් දන්නවා නම් කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. ඇත්තටම මටත් ඒක ගැටලුවක්. මේ ගැටලුව අපිත් එක්ක එකතු වෙලා ඉන්න ගොඩක් අයට ඇති. ඔයගොල්ලෝ දන්නවා නම් ඒකට කරන්න දෙයක් කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. ඒක අපි හැමෝටම උදව්වක් වෙන්න පුළුවන්. ඉතින් මේ වෙලාව වෙනකොට රයිස් කුකර් එක තියෙන්නේ කුකින් මොඩ් එකේ. දැන් මම මේකට බටර් ටිකක් එකතු කරගන්නවා. බටර් ටික රත් වෙනකොට මම කරපිංචු කොළ කීපයක් එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් ලුණු ටිකක්, සුදු ලුණු ටිකක් මේ වෙලාවේදී එකතු කරගන්න, බටර් වලින් ටෙම්පරාදු කරගන්න. ඊළඟට ඔයාගත්තු බත් ටිකත් බටර් වලින් ටෙම්පරාදු කරගන්න ඕන. අවසානයේදී උකු පොල් කිරි ටිකකුත් එකතු කරගෙන ආපහු මම පොඩි වෙලාවක් බත් එක තැම්බෙන්න තියාගන්නවා. මේ වෙලාව වෙනකොට මම බත් එක උයාගෙන ඉවරයි. දැන් රයිස් කුකර් එකත් ඔෆ් කරගෙන තියෙන්නේ. දැන් මම මේකට අවසානයේදී තමයි පලා වර්ගයක් එකතු කරගන්නේ. ඉතින් මෙන්න මේ විදියට අපි රයිස් කුකර් එකේ බබාගේ පෝෂණ බත හදාගත්තාම පෝෂණයට කිසිම හානියක් වෙන්නේ නැතුව අපිට බබාගේ බත් එක හදාගන්න පුළුවන්. ඉතින් අපි මේ බත් එකට හාල් මැස කුඩු ටිකක් වගේ එකතු කරගන්නවා නම් මේ වෙලාවේදී ලිපෙන් බාගත්තට පස්සේ බබාට කවනකොට එකතු කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඕගොල්ලෝ බත් එකට මස් මාළු වගේ දෙයක් එකතු කරගන්නවා නම් එළවලු ටික එකතු කරගන්න වෙලාවේදී එකතු කරගන්න පුළුවන්. ඒ වගේම බත් එක බටර් වලින් ටෙම්පරාදු කරගන්නේ නැතුව පොල් කිරි විතරක් දාලා උයාගෙන කවන වෙලාවෙදී බටර් ටිකක් එකතු කරගන්නත් පුළුවන්. මේ ඕනම විදියකට අපිට පුළුවන් බබාගේ පෝෂණ බත හදාගන්න. ඉතින් මේ විදියට හදාගත්තු බත් එක බබාගේ වයස අනුව අනිවාර්යයෙන්ම මත් ගා ගන්න ඕන. මාස 6ක බබෙක්ට නම් හොඳටම මත් ගාලා දෙන්න ඕන. 7ක බබෙක්ට නම් පොඩ්ඩක් කෑලි ගතිය හිටින විදියට, 8ක බබෙක්ට නම් තවත් වැඩිපුර කෑලි හිටින විදියට, 9, 10, 11 වගේ බබාලට නම් අතින් හොඳට පොඩි කරලා කවන්න උනත් පුළුවන් විදියට අපිට බත් එක දෙන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ දවස්වල තියෙන ගෑස් ප්‍රශ්නත් එක්ක මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. අලුත් වීඩියෝ එකදී එහෙනම් අපි ආයෙත් දවසක හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.